Namo tassa bhagavato arahato samma sambuddhassa ngati tannan agameya nappatikanki anagatam pacchuppannan cayo dhammang tatta tatta vipassati iti. Oya budhu adanat bhavana karna velavata kiyapuya. Oya බුදුහාමුදුරුවන්ගේ දහම් පද තියෙන්නේ මේ අරඤ්‍ය රුක්කමූල ශුන්‍යාගාර ගත වෙලා මේ අධ්‍යයනය කරනකොට කරන වැඩක් විතරයි. දැන් අතීතන් නන්නාගමෙය කියලා රැකියා කරන කෙනෙකුට කියලා වැඩක් නැහැ. නප්පටිකංකි අනාගතං කියලා රැකියාවක් කරන කෙනෙකුට කියලා වැඩක් නැහැ. නේද? දැන් accountant කෙනෙක්. අතීතන් නන්නාගමෙය කියලා වැඩක් තියෙනවද? නප්පටිකං කනාගත ඒ මිනිස්සයා account හදමුට පෙරේව හොයන්නත් ඕනේ ඉස්සරහට හොයන්නත්. ගුරුවරයෙක් නම් අනිවාර්යයෙන්ම අනාගතය කියන්නේ හෙට උගන්නන එක සැලසුම් කරන්න එපා. ඉතින් ඒවා මේ කියලා තියෙන්නේ ওই ලෞක ජීවිතේ වැඩ කරනකොට නෙමෙයි. දැන් මේ හාමුදුරුවෝ පටලලා තියෙන්නේ මේ දහම. ඉතින් මිනිසුන්ට කියන අතීත අමතක කරලා ඉන්නලු. එහෙම කොහොමද ඉන්නේ? මේ තියෙන්නේ අරඤ්‍ය රුක්කමූල ශුන්‍යාගාර ගත වුණ වෙලාවක ඔබ අතීතයෙන් අතමිදේ. ඕ එහෙම නැතුව මේ ලෞකිකයේදී නෙමෙයි මේ භාවනා කරන වෙලාවේ. ඉතින් අතීතය අමතක කරන්න අතීතය ගැන හිතන්නේව වැඩක් නැහැනේ භාවනා කරන් ඉඳගත්තාම. අපි දැන් ওই ඇස් දෙක පියාගෙන කරන්නේ ඕව ඇනලයිස් කර කර ඉන්නේ. ඊට පස්සේ අපි කරන්නේ අනාගතය ගැන සැලසුම් කරන. ඒ නිසා භාවනා කරන්න ඉඳගත්තාම ඔන්න ඔය දෙක අතහරින්න කියලායි කියන්නේ. සම්මුති කතාවක් නෑ මෙතන. සම්මුතිය ජීවත් වෙනකොට ඔන්න සම්මුතිය ජීවත් වෙන්න වෙනවා. ඉතින් සම්මුතිය ජීවත් වෙනකොට Taman නිකම් තේරුම් ගන්න ඕනේ මං අවුරුදු 80යි ජීවත් වෙන්නේ කියලා. ඉතින් අවුරුදු 80ක් ජීවත් වෙන්න උනාට අපි අවුරුදු 80,000ක සැනසුම් කරා. නේද? දැන් අර කවුද අර විවාසන මහත්තයා කියුවේ දැන් ආමඳුරු කෙනෙක් අවසාන මොහොතේ අතහර ගන්න පෙරව දැඟලවයි කියලා. නේද? ඔය වගේම ලංකාවේ ජනප්‍රිය ආමඳුරු කෙනෙක් ඇමරිකාවේ වෙදකම් කරන්න ගිහිල්ලා ඉන්නකොට මේ අන්තිම මොහොතේ මාව අරම්පලයන් කියලා කෑ ගහනවලු රත්තරන් හංගපු තැනින් ගන්න විදිහට කිලෝ 40 ගන්නත් තිබ්බා. දන්නව ඔයගොල්ලෝ නම කියපුවහම මාධ්‍ය නාලිකාවක් අයිති හිටපු ආමඳුරු කෙනෙක්. ඉතින් අන්තිමේට කෝටි ගාණක් බැංකුවල තිබිලා තියෙනවා. ඉතින් ඒව මතක් වෙනකොට එහේ ඉඳලා මෙහෙට ගේන්න ගේන්න කියලා කෑ ගහලා තියෙනවා. ඉතින් ඒ නිසා ඉතින් කොච්චර හෙව්වත් මදි තමයි. නේද? ඉතින් කාටවත් සීමාවක් නැහැ. ඉතින් ඒ නිසා ලංකාවේ ඉන්න ප්‍රධානම ධනවතාටත් මදි ඇති. නේද? ඉෂාරණානක්කාර මහත්තයාටත් මදි ඇති. නේද? ධම්මික පෙරර මහත්තයාටත් මදි ඇති. ඒ කියන්නේ ඒගොල්ලෝ තාම හොයන්නේ ව්‍යාපාර කරන්නේ. ඉතින් ඒක සීමාව තේරෙන්නේ නැහැ. ඒක අපි බැලුවට දැන් සාමාන්‍ය මිනිහෙක් බලන්නේ බයිසිකලයක් ගන්න. බයිසිකලයක් ගත්ත මිනිහා කාර් එකක් ගන්න. කාර් එකක් ගත්ත මිනිහා ජිප් එකක් ගන්න. ජිප් එකක් තියෙන මිනිහා චොපර් එකක් ගන්න. නේද? ලංකාවේ වී මුදලවල 3 දෙනාටම චොපර් 3ක් තියෙනවා පොළොන්නරුවේ. තේරෙනවද? එතකොට දැන් චොපර් තියෙන කෙනා බලන්නේ ජෙට් එකක් ගන්න. ජෙට් තියෙන එකනා බලනවා වෙන ලෝකයකට යන්න. දැන් ඊලොන් මස් හදන්න වෙන ලෝකයකට යන්න. දැන් ජෙට් වලින් රටවල් අතර යන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක ඒ සීමාවක් නෑ. ඒක තමයි ඒ ලෞකිකත්වයේ හැටි. අපි ඒව ගැන එච්චර මේ හිතන්න ඕනේ නෑ. ඒ තමයි ස්වභාවය. ඒ නිසා අපිට තේරෙනවා නම් අපේ සීමාව දැනගෙන ජීවත් වෙන්න අපිට නිවන් දකින්න පුළුවන්. ඔබටත් සීමාවක් නෑ සමහර. හෙව්වට හෙව්වට අර බෝල ගණන උදේට චෙක් කරනවලු. ඒ අර මං කිව්වා ඒ කෝටි ගණක් හිටපු හාමුදුරුවන්ට ගෝලයක් මට කිව්වා උදේට වෙන මොකක්වත් නැහැ පොත අරගෙන චෙක් කරනවා බෝල කීයක් අද වැටලා තියෙනවද කියලා තල්ලු. නේද? ඉතින් බින්දු ගන්න. ඉතින් ඒ නිසා ඒක ඒ හාමුදුරුවන්ගේ වැරද්දවත් ගිහියන්ගේ වැරද්දවත් නෙමෙයි. ඒ ඉතින් අපි නිවන කියන එක අපට ඕනේ කියන එක ප්‍රත්‍යක්ෂ නැතිකම. ඉතින් අපිට නිවන ඕන නම් අපි කරන්න ඕනේ නිවන් දකින්නේ කොහොමද කියන එක දැනගෙන ඒක කරන එක. එහෙනම් අපි දැනගන්න ඕනේ
සිතුවිලි සමානයි ඉපදීම. සිතුවිලි සමානයි විඥානය. එහෙනම් විඥානය සමානයි ඉපදීම. එහෙනම් අපි ඕන වෙලාවක මොනවා හරි කල්පනා කරනවා නම් හිතනවා නම් ඔන්න මං ඉපදුනා කියලා දැනගන්න. ඒ ඉපදීම තරහකින් වුණා නම් ඒ විඥානය තරහකින් වුණා නම් දැනගන්න ඕනේ මම මේ අපායටයි වැටුනේ කියලා. ඉතින් ඒ නිසා අපි වේදනාවෙන්, තෘෂ්ණාවෙන්, වෛරයෙන්, ක්‍රෝධයෙන් ඉන්න වෙලාවක අපේ සිතුවිලි මොන වගේද? අපේ සිතුවිලි දූෂිතයි. එහෙනම් දූෂිත සිතුවිලි වල ඉන්නකොට අපේ ඉපදීම මේ වෙලාවක සිද්ධ වුණොත් සතර අපාය නේද? එතකොට අපි සිත පිරිසිදුව තියාගෙන ඉන්නවා නම්, අපි වෛරයක් නැතුව ඉන්නවා නම්, ක්‍රෝධයක් නැතුව ඉන්නවා නම්, ඊර්ෂ්‍යාවක් නැතුව ඉන්නවා නම්, අපි හැම මොහොතකම ඉන්නේ සුගතියේ. එහෙනම් සිත දූෂිත නම් දුගති, සිත පිරිසිදු නම් සුගති. වහරක හාමුදුරුවෝ මම ඇසුරු කරන කාලේ වහරක හාමුදුරුවෝ මට කියප එකක් තමයි කවදාකවත් වේදනාවක නිරෝධයට යන්න බෑ කියලා. අපි වද වේදනාවක ඉන්නකො නිරෝධයට යන්න බෑ කියලා උන්වහන්සේ මට කියලා තියෙනවා. උන්වහන්සේ අපවත් වුණේ ICU එකේදී. ICU එක කියලා කියන්නේ වේදනාවක් තියෙන තැන. නමුත් ගෝලිය පිරුණම් පාවයි කියලා උන්වහන්සේගේ යට කටුවලට ධාතු උන්වහන්සේලා කියකිය බැඳවෙන් දෙනවා. උන්වහන්සේ එහෙම කිව්වේ නෑ. ඒකයි මම කියන්නේ බුදුහාමුදුරුවොත් විනාශ කරේ ශ්‍රාවකයෝ. ඉතින් දැන් ඔය වහරක හාමුදුරුවගේ නෙමෙයි වැරද්ද, ඒ ලියන පොත් ලියන ඒ අනුගාමිකය උන්වහන්සේට අනවශ්‍ය දේවල් උණුප්පල දක්වලා උන්වහන්සේ විනාශ කරා. විශේෂයෙන්ම ගිහි අය බණ කියන්න ගිහිල්ලා. එතකොට දැන් වේදනාවක අපට පිරුණම් පාන්න බෑ. ඒක උන්වහන්සේත් කියලා තියෙනවා. නමුත් ගෝලය උන්වහන්සේ පිරුණම් පෑවයි කියලා ධාතු වලට බැඳ බැඳ, ධාතු කියන්නේ රටකට වලට ධාතුයි කියලා බැඳ බැඳ ඉන්නේ. ඉතින් මම කියන්නේ ඒ විදිහට අදාපි මුග්ධ වෙලා ඉන්නේ. එතකොට අපි වේදනාවකින් තොරව ඉන්නකොට සිත සැහැල්ලු නම්, සිත පිරිසුදු නම් අපි ඉන්නේ සුගතිය. ඒකයි දැන් සුගතියේ ඉන්න කෙනෙක් නිවන් දකින්නවායි කියන්නේ. එහෙම නේද අපි කියන්නේ සාමාන්‍ය. නිවන් දකින්න කොහෙද ඉපදෙන්න ඕනේ? සුගතිය. එහෙනම් මේ ඉපදෙනවායි කියන්නේ මෞගසකෙන් ඉපදිලා මේ දිව්‍ය ලෝකෙ ඉන්නවායි කියන එක නෙමෙයි. අපි සිතුවිලි වලින් හැම්බෙලේම සුගතියේ ඉන්නේ. එතකොට සුගතියේ ඉන්න කෙනෙකුට තමයි නිරෝධයට යන්න පුළුවන්. එතකොට ඔබ අනිත් පැත්තෙන් ලෞකික වශයෙන් බලපුවා. දුප්පත් වෙලා ඉපදුනහම හැම වෙලේම දවසේ වැඩි කාලයක් ආර්ථික කටයුතු වල යෙදෙන්න වෙනවා. අයියාගේ සල්ලි හොයන්න මේපේ. දැන් එදා වේලනේ ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. එතකොට ඒ දුප්පත් අයද සෑහෙන වෙහස මහන්සි වෙන්න ඕනේ දවසේ වැඩි කාලයක් මහන්සි වෙන්න ඕනේ. ඉතින් මහන්සියලා වෙන්නත් අයි භාවනා කරන්න වෙලාවක් නැහැ ඒගොල්ලන්ට. හැබැයි පෝසත් අය කොහෙන් හරි සල්ලි හොයලා දිනු වෙලා ඉන්න අයට දවසේ වැඩි කාලයක් ඕන නම් නිකන් ඉන්න පුළුවන්. මොකද account එකට නිකන් සල්ලි වැටෙන හින්දා ඒගොල්ලන්ට. ඉතින් ඒක තේරුම් ගන්න නැතුව මහන්සි වෙන එක වෙනම කතාවක්. නමුත් ඒකයි දැන් ඒ කියන්නේ සුගති කියලා අපි ලෞකික වශයෙන් ගත්තත් හොඳ තැනක උප්පත්ති. දුගති කියන්නේ නරක තැනක උප්පත්ති. ඉතින් අර ලංකාවේ වගේ රටවල අර ලංකාවේ කොහෙත් උනත් දුප්පත්තුල ඉපදුනාට පස්සේ දවසේ වැඩි කාලයක් ඒ සල්ලි හොයන කෙනාට, ඒ පෝෂණය කරන කෙනාට වෙහෙසෙන්න වෙන නිසා මේ වගේ කටයුතු නේරණ දෙන අවස්ථාවක්. දැන් රැකියාවක් කරලා පෙන්ෂන් ගිහිල්ලා ලංකාවේ මන් දන්නේ ඒ මුදලෙන් ජීවත් වෙන්න පුළුවන් දෙය කියලා. එහෙම පෙන්ෂන් එකකින් ජීවත් වෙන කෙනෙකුට වැඩි කාලයක් මේක කරන්න පුළුවන්. යාට මාසික අන්තිමේට පඩියක් වැටෙන නිසා. ඉතින් ඒකයි මං කියන්නේ. ඉතින් ඒවා ඉතින් අපට ඕනනම් දා ගන්න අය පොසත්වලා ඉපදුනේ පෙර පින් වලට, දුප්පත්වලා ඉපදුනේ පෙර පව් වලට. ඒවා ඉතින් මම දන්නේ නැහැ පින් පව්. කොහොමත් අපට තේරෙනවා ආර්ථික හැකියාවක් තියන අයට නිවන් දකින්න ලේසි. මොකද යාට කාලය ඉතුරු වෙන නිසා. දුප්පත්වලා ඉපදුනහම වැඩි කාලයක් ආර්ථිකය පෝෂණය කරන්න මනස වෙනවා. ඒ අයට භාවනා කරන්න, නිරෝධයට යන්න තියෙන කාලය යනවා. එහෙනම් දුප්පත් පොසත් තුනත් ભેදයක් නැහැ. භාවනා කරන්න ඉඳගත්තාම කවුරු හරි භාවනා කරන්න ඉඳගත්තාම අතීතය ගැන හිතන්නේ නැතුව ඉන්න පුළුවන්. දැන් ප්‍රශ්න අපට තියෙනවා භාවනා කරන්න ඉඳගත්තාම අතීතය ගැන හිතන්නේ නැතුව.
හැබැයි ඉතින් හුඟක් කලාට ඉතින් ප්‍රශ්න ආපුහාම ඒවම තමයි හිතෙන්නේ. සිත සංසුන් කරගන්න අමාරු. මේ නිසා අපි අර කරණීය මත සූත්‍රයේ කියනවනේ නිවන් දකින්න යන කෙනෙක්ගේ ගුණාංග. අප්ප ගබ්බු අඩුවෙන් එකතු කරන්න එක්කන. අප්ප කිච්චු අඩු ක්‍රියාකාරීකම. එතකොට එහෙම වෙන්නේ භික්ෂුත්වයටපත් වුණ කෙනෙකුට හරියටම භික්ෂුත්වයටපත් වුණොත් නිවන් දකින්න ඕනේ කියලා. එයාගේ ක්‍රියාකාරකම් අඩුයි. එකතු කිරීම අඩුයි. ඒක නිවන් දකින්න යන කෙනෙකුට. සම්මුතිය ඉතින් මේ දැන් බුරුමේ වගේ රටවල මෙච්ච විතර පෙට්ටි ගහලා තමයි සල්ලි පූජා කරන්නේ. ඒතකොට ලංකාවෙත් එහෙමයි නේද? දැන් නිවන් දකින්න ගිහිල්ලා රහත් කියලා කියවත් ඒගොල්ලොත් ඉතින් ලොකු ආදායම් හොයනවා. තමට අක්කර 50 60 වගා බිම් කරනවා. ඉතින් ඒනෝනේ රහත් කියලා කියනවා ඉතින්. දැන් ඒකයි අර මේ ස්වභාවය අපට තේරෙන්නේ නැහැ. බුදුන් වහන්සේ කියපු රහස් ස්වභාවය මොකක්ද? අක්කර 50ක් 60ක් වගා කරමින් එයාගේ හිත එච්චර ගොඩක් පාලනය කරමින් එයා කොහොමද හිත සංසුන් කරගන්නේ? ඉතින් එහෙම දක්ෂ ඉන්නවද අපි දන්නේ නැහැ. නමුත් අඩු එකතු කිරීම අඩු ක්‍රියාකාරීත්වයන් තිබ්බහම සිතේ සැහැල්ලු බව වැඩි. වැඩි වගකීම් වැඩි එකතු කිරීම වැඩි ක්‍රියාකාරීත්වයට ගියපුවාම සිත සංසුන් වෙනවා. ඔය ලාභ මාත්‍ය තමයි මගේ ඉස්සල්ලාම පොතාච්චු ගැහුවේ. ඒ කාලයට බොහොම සුළු සේවකෝ සංඛ්‍යා. ඒත් පොය දවසට හැමදාම ජෝඩුවම සිල් ගන්න එනවා. අපේ භාවනා වැඩසටහන් වලට ආව. ඉතින් එච්චර වැඩ රාජකාරී තිබිලත් ඒ කාලෙත් ඉතින් ලොකු ව්‍යාපාරයක් තිබුණා. නමුත් ඒ වුණාට ඒකම පොය දවසට වෙන් කර ගන්නවා මේක. ඒ වැඩි කරන්නේ. එතකොට අඩුව හැම පොයටම එනවා. එතනවත් උකොට මේ IGN එක පිටිපස්සේ පන්සලට. ඒ කාලෙත් ලංකාවේ හොඳ සංනිකාරය. නමුත් මේ වෙන් කරගෙන අපි අනිත් අයට හිම බෑ. ඉතින් ඒවටම නියලෙද. ඉතින් ඒ නිසා අඩුම තරමේ භාවනාවකට ඉඳගත්තහම අතීතය ගැන අපට අමතක කරලා අතීතය ගැන හිතන්නේ නැතුව ඉන්න පුළුවන්. දැන් අතීතය ගැන හිතුවයි කියලා ඉතින් අපිට සමහරව විසඳ ගන්න බෑ. නමුත් අපි ඒ ගැන හිතනවා, කල්පනා කරනවා, විශ්ලේෂණය කරනවා. ඒක තමයි ඒකයි අර බුදුහාමුදුරුවෝ මේක කරනවා නම් අර සමාජ බැඳීම් සමාජ වගකීම් වලින් ඈත් වෙන්න ඕනේ කියලා. එහෙම නැතුව මේක හරි අමාරු. සමාජ බැඳීම් වැඩි වෙන්න මේකට තියෙන කාලය අඩුයි. සමාජ බැඳීම් දැන් දරුවෝ ඉන්නකොට ඒගොල්ලෝ ගැන කල්පනා කරන්න. ඉස්කෝලේ යවන්න ඕනේ, උගන්වන්න ඕනේ, විවාහ කරලා දෙන්න ඕනේ, දෑවැදි හොයන්න ඕනේ, ගෙවල් හදලා දෙන්න ඕනේ. ලංකාවේ සංස්කෘතිය. ඒකම කියන්නේ ලංකේ මේ සිංහල සංස්කෘතියට නිවන් දකින්න බෑ. දැන් බටහිර සංස්කෘතිය එහෙම එකක් නැහැ. දරුවෝ හැදුවා. සමහර රටවල දරුවන් ඉගෙන ගන්න කාලෙත් ලෝන් එකක් දෙනවා. නේද? ඊට පස්සේ දෙමව්පියෝ අවුරුදු 18 20 වෙනකොට දරුවන්ගේ යුතුකම් අයින් කරනවා. ඊට පස්සේ දරුවෝ රැස්කියාවලට යනවා. ඒගොල්ලෝ වෙනම ගෙවල් තියනවා. ආයේ දෙමව්පියෝ දරුවන්ට ගෙවල් හදන්නෙත් නැහැ. ඒගොල්ලෝ දරුවන්ගේ දරුවෝ හදන්නෙත් නැහැ. නේද? හරි සැහැල්ලුයි. දැන් අපිලා තියන්නේ අපේ අර දරු ස්නේහය. ඒක පුදුම බැඳීමක් නේද? ඉතින් දරුවට තියෙන බැඳීම මදිවට දැන් මුණුපුරාට ඊට වැඩිය බැඳීම. ඉතින් ගොඩ යන්නේ කාලය වෙන් කර ගන්න බෑ. ඉතින් ඒ නිසා අතීතයයි අනාගතයයි ගැන සැලසුම් වැඩි ආසියා කරේ මිනිස්සු. ඉතින් එහෙම කෙනෙක් භාවනා කරලා නිරෝධයට යනවායි කියන එක ලොකු ජයග්‍රහණයක්. එහෙනම් මේ අතීතය ගැන හිතන්න එපා කියලා කියන්නේ භාවනා කරන වෙලාව. ඉතින් ලෞක ජීවිතයේත් එහෙම අතීතය ගැන හිතන්නේ නැතුව ඉන්න පුළුවන් නම් හොඳයි. අනාගතය ගැන හිතන්න එපා කියන්නේ භාවනා කරන වෙලාව. හැබැයි අනාගතය ගැන ලෞක ජීවිතයේදීත් කල්පනා නොකර ඉන්න පුළුවන් නම් හොඳයි. නේද? ඉතින් එහෙම කරන්න පුළුවන් නම් හොඳයි. අපි එහෙම නැ බදාගෙන ඉතින් ඒ නිසා ලෞක ජීවිතෙත් අතහැරලා ඉන්න පුළුවන් නම් භාවනා කරන්න ගියපහමත් නිකම්ම අතහැරලා. ඉතින් නමුත් අපි මේක අර හොද හොද මඩේ දානවා වගේ වැඩක් කරා.
ඒ නිසා අපිට මැරෙන බව මතක නැහැ. අවුරුදු 80ක් ජීවත් වෙන්නේ කියලා මතක නැති වෙනවා. අවුරුදු 80,000ක් විතර ජීවත් වෙනවායි කියලා සැලසුම් කරනවා. ඉතින් මෙහෙම තමයි අපි ජීවිතේ ගෙනියන්නේ. ඒ නිසා අවුරුදු 80යි ජීවත් වෙන්නේ දැන් හුඟක් 50 ඉවරයි 60 ඉවරයි 70 ඉවරයි තව අවුරුදු 10යි 20යි 30යි උපරින්ම අපි ජීවත් වෙන්නේ නේ දැන් මෙතන 50ට අඩු අය අත උස්සන්න බලන්න එක්කෙනෙක් වන්නේ නැහැ නේ එතකොට අවුරුදු 30යි අපි ජීවත් වෙන්නේ අවුරුදු 30යි කියන්නේ කෑම වේල් කීයද අවුරුද්දකට කෑම වේල් කීයද 900යි 1000යි කියමුකෝ නේද අවුරුද්දකට කෑම වේල් 1000 එතකොට අවුරුදු 30ට කෑම වේල් 30000 නේද එක කෑම වේලකට රුපියල් 500 දැම්මත් 30000 වැඩි කිරීම 500 සමහරුගේ පොත්වල තියෙනවා කෝටි 4-5 ඉඩ කඩම් තියෙනවා අක්කර 10-15 තවත් හොයනවා නේද ඉතින් සැලසුම් කරන්නේ අපිට කොච්චරද ඕනේ ඇයි මේ හොයන්නේ කාටද දරුවන්ට මුණුපුරන්ට මේ ගොඩ ගහන නේද ගොඩ ගහලා මැරලා යන තමන් විඳින්නෙත් එකතු කරගන්න. ඉතින් ඒ නිසා මම කියන්නේ මේ ජීවත් වෙන ඉන්න කාලේ සතුටින් ඉන්න ඕනේ. විඳවන්න නැතුව විඳින්න ඕනේ. හුඟා දෙමව්පියෝ විඳවන දුක හිතෙනවා. හොයනවා දරුවන්ට දෙනවා මුණුපුරන්ට දෙනවා හොයනවා තමන් මානසික නිදහසක් ගන්නෙ නෑ. ඉතින් ඒ නිසා අපට භාවනාවකට ඉඳගත්තහම අර සිතුවිලි ගලාගෙන එනවා. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ වාට නිවන් දකින්න ඕන නම් භාවනා කරන් ඉඳගත්තහම අතීතය අදහන. කිසිවක්ම අතීතය ගැන කල්පනා නොකරයි. අනාගතය ගැන සැලසුම් නොකරයි. මේ භාවනාවට ඉඳගත්තා. හැබැයි ලෞක ජීවිතේ එහෙම ඉන්න පුළුවන් අය මේ සසර නිමා කරන්න පුළුවන්. ඒත් ලෞක ජීවිතේ දෙකලන ප්‍රශ්නයක් නෑ. හිතන්න දෙයක් නෑ. කල්පනා කරන්න දෙයක් නෑ. එහෙම වගකීම් නැතිව ඉන්නවා අපි අද. හැබැයි සමහරු වගකීම් ගන්නවා. ඔළුවට දා ගන්නවා. ඈ? බල්ලෙක් හරි ළමයි නැත්නම් බල්ලෙක් හරි හදා ගන්න. රත්නපුරේ මහත්තයෙක් හිටියා මට හරියට උදව් කරපුවා නෝනා මහත්තයයි දෙන්නම. ඉතින් හරි සතුටයි. සල්ලි ඕන තරම් තියෙනවා. එක ගොඩනැගිල්ලකින් විතරක් ඒ කාලේ ලක්ෂ 5ක් වෙනවා. ලංකා බැංකුවේ ගොඩනැගිල්ලෙන් ලක්ෂ 5ක් නිකම් මාසෙකට එනවා. තා ඒ වගේ තියෙනවා. හරි නිදහසයි. සල්ලි ඕන තරම් තියෙනවා. ඒ දරුවට දැන් දරුවෙක් නෑ. ඒකත් පිනක් නේ. කොහොම හරි කරලා දරුවෝ නැහැ කියලා ඉන්දියාවට අරන් ගිහිල්ලා සික් පැටියක් හදාගෙන පුතීම නලයකින් ළම දැන් ඉදි මුණුපුරකද ඒක තමයි අර කියන්නේ ඉතින් කොහොම හරි බලෙන් හරි නිදහසක් නැති කරගන්න. ඉතින් ඒ නිසා මම කියන්නේ අපිට මේ තියෙන නිදහස අපි හැම වෙලේම භුක්ති විඳින්න කැමති නැහැ. බලෙන් හරි මේව දාගන්න. එහෙනම් අපි බලමු මෙතෙන්දලා පැය එකමාරක් දැන් උදේ පැයක් හිටිය පැය එකමාරක කාලයක් අපි බලමු අතීතයයි අනාගතයයි ගැන නොසිතයි. එහෙනම් අපි උත්සාහවන්ත වෙමු පැය එකමාරක කාලයක්. පැය එකමාරක කාලයක් හරියටම 11යි 30යි 12යි 30යි 1යි. එක වෙනකන් කය නිශ්චලව තියාගන්න. එක වෙනකන් කය නිශ්චලව තියාගන්න. අමාරු තමයි. ඉතින් මේක කරන්න නැතුව ඉතින් මේක අපි මෙහෙම ඇවිල්ලා කරන්න කියපුවාම
අපේ දහම වැරදි කියලා ඉතින් ඔය ලේසි දහම් හොයාගෙන මේක එහෙම එහෙම මේ විඥාන හදන්න නැති එක විතරයි බුදු දහම කියන්නේ. එහෙනම් විඥාන හදන්න නැතුව ඉන්න අපි සලසුම් කරා. විඥාන හදන්න නැතුව ඉන්න අපි ජීවිතය සකස් කරගන්න. මරණ බව හැම වෙලේම මතක් කරගන්න. මරණ බව මතක් කරගන්න. මරණ බව අපි දන්නේ නැතුවම මරණමයි කියලා අපට හැඟීමක්වත් ඇති නොවුනහම අපි එකතු කිරීම සීමාන්තිකයි. ඔහේ ඔහේ. ඒ නිසා මෙතන ඉඳලා පැය එකමාරක් මැරෙන්න උත්සාහවන්ත වෙන්න ඕන. තමන් මැරුණා කියලා හිතාගන්න. පැය එකමාරකට හැමෝම මැරෙන්න. එතකොට මැරුණහම මොකද වෙන්නේ? කිසිම සමාජ බැඳීමක් නැහැ. එහෙනම් කය නිශ්චල කරා. මූණට සියුම් සිනහාවක් තබා ගන්න. අය නිශ්චලයි දෙනෙත් වසාගත්ත මූණට සියුම් සිනහාවක් තියාගත්ත. දැන් අපට දේශ සිතුවිලි එන්නේ නැහැ. නමුත් රාග සිතුවිලි එනවා, මතක් වෙනවා තමන්ගේ දෙමව්පියෝ, දූ දරුවෝ, මුණුපුරු, ගේදොර, යාන වාහන මේවා මතක් වෙනවා. ඒ නිසා උපකල්පනය කරන්න මම මැරුණ කෙනෙක්. එහෙනම් මැරුණට පස්සේ මට දේපල තිබුණාට මම දන්නේ නැහැ. දෙමව්පියෝ හිටියට මම දන්නේ නැහැ. මට මේ වගේ දැනීමක්, හැඟීමක්, වැටහීමක් මොකක්වත් නැහැ. එහෙනම් මම මැරුණා නම් මට අම්මා කෙනෙක්, තාත්තා කෙනෙක් මතක් වෙන්න නැහැ. දරුවෙක්, මුණුපුරෙක් මතක් වෙන්න නැහැ. ගෙයක්, දොරක්, වාහනයක් මතක් වෙන්න කෙනෙක් නැහැ. ඒ නිසා කය නිශ්චලව තියාගෙන ඔබ මරුණ කෙනෙක් කියලා උපකල්පනය කරගෙන මතක් වෙන කිසිවක් ගැන කල්පනා නොකර සිටින්න. මතක් වෙන කිසිවක් ගැන කල්පනා නොකර සිටින්න. මතක් වෙන කිසිවක් ගැන කල්පනා නොකර සිටින්න. මතක් වෙන එක එකපාරම නවත්තන්න බෑ. අපිට කල්පනා නොකර ඉන්න පුළුවන්. මේකට තමයි මන පටිච්ච ධම්ම උප්පත්ති මනෝවිඥානම් කියන්නේ. ඒ මනෝවිඥානේ හැදුනා තින්නම් සංගති පස්සෝ පස්සපච්චය වේදනා, වේදනා පච්චය තණ්හා, තණ්හා පච්චය උපාදාන, උපාදාන පච්චය භව පච්චය ජාත. අන්න සිත හැදුණා, විඥානය හැදුණා. සිත හැදුණා, විඥානය හැදුණා. මේ නිසා අපට පුළුවන් සිත පිළිපඳව ගැඹුරු අධ්‍යයනයක් කරොත් විඥානය හදන්න නැති වෙයි. හැබැයි මේකට සිත හැදෙන හැටි දැනගන්න ඕනේ. සිත හැදෙන්නේ ඇහැට රූප, කණ්ඩ ශබ්ද, නාසයට ගන්ධ, දිවට රස, කම්මට ස්පර්ශ, මොළයට මතක. එතකොට දැන් ඇහැට රූප, ඇස් දෙක පියාගත්තොත් නෑ. ඒක අපි දන්නවා. කනට ශබ්ද අහු නැත්තම් සෝත විඥාන නැහැ. ගාන විඥාන, ජීවහ විඥාන තේ විදියම. දැන් ඉන්ද්‍රියන් පහෙන් මාපි විඥාන හදන වැඩේ නවත්තලා.
ඉන්ද්‍රියන් පහම සංවරයි. කය නිශ්චලයි. මුහුණේ සියුම් සිනහාවක් තියෙනවා. මගේ කය මැරුණ ලෙස උපකල්පනය කරගන්න. කය මැරුණ ලෙස උපකල්පනය කරගත්තොත් කය මැරුණ ලෙස උපකල්පනය කරගත්තොත් අපට කල්පනා කරන සැලසුම් කරන ක්‍රියාවලිය නවතින අන්නේකට කියනවා විඥාන නිරෝධා නිබ්බානති මේ නිවන කියන එක වර්තමාන මොහොතේ කතාවක් චිත්ත නිරෝධා නිබ්බාන එහෙනම් සිත ශුන්‍ය කරන එක හෝ විඥානය ශුන්‍ය කරන එක තමයි නිවන. එහෙමනම් පැයකමාරක කාලයක් ඔන්න ඔය නිවන අත්දකින්න.